ස්තුතියි. දැන් ඔයගොල්ලෝ ගැන ලෑස්ති එකක් ලොකු විශ්වාසයක් තියලා දරුවෝ ටික එවලා තියෙන්නේ. ඉතින් අපි මේ කොල්ලෝ වැඩ කරනකොට ලොකු දෙයක් කියන්නේ සමාජයෙන් බලාපොරොත්තු වෙන ලස්සන මේ වැඩේ කරමු එකතු වෙලා. පොඩි වීඩියෝ එකක්. ඔව්. ඒ කරනකොට ඉතින් ලොකු කැපවීමකින් වැඩේ කරමු. ඔයගොල්ලන්ට මේක ජීවිතේ ගන්න ගොඩාක් දේවල් දෙනවා පැල රස්සාවත් එක්ක. මං චූටි එක කියන්නම්, මං චූටි එක කතරගම පැලයක් හදලා පටන් ගත්තේ. හිතාගන්න ඔයගොල්ලෝ මොන වෘත්තිය ඉගෙන ගත්තත්, ඕ ලෙවල් මොනවා ඉගෙන ගත්තත්, අධ්‍යාපන මොන මට්ටමක ඔයගොල්ලෝ හැදෑරුවත් චූටි පළතුරු පැලයක් හදලා මං පටන් ගත්තේ කතරගම පැලයක්. හැබැයි පුතේ මං අවුරුදු 12ක් ඇතුළත මේ ක්ෂේත්‍රයේ ඉහළටම ඇවිල්ලා තියෙන්නේ. ලංකාවේ නම්බර් 1 තවන්කරුවා වෙලා මේ නැෂනල් ගෝල්ඩ් ඇවෝඩ් එක ගත්තා සියලු ව්‍යාපාරات එක්ක. ඒ කියන්නේ පැල හදලා ඕගොල්ලොත් මේක කරනකොට ඕගොල්ලෝගේ දෙයක් කියලා හිතාගෙන පුතේ මේ දේ කරගෙන යන්න. අපි මේ මොන්ටරාගලට ආවා, ලයන්ස් ක්ලබ් එකේ වැඩකට ආවා. ඒවා මොකුත් නැතුව මම මේකෙන් ඉගෙන ගන්න මොනවද තියෙන්නේ, පැල තවානක් කරගන්නේ කොහොමද, පැලයක් බෑග් එක හදාගන්නේ කොහොමද, නඩත්තු කරලා මේක ඉස්සරහට ගෙනියන්නේ කොහොමද කියන ලොකු අවබෝධයකින් පුතේ කරගෙන යන්න. හදිස්සියේ එතකොට මොනවා හරි රස්සාවක් නැතුව ගියා කියමුකෝ, අපි මේ ආණ්ඩු මොනවා හරි වෙලා යන යන අත ගිහිල්ලා ඕගොල්ලන්ට ගෙදර ඉඳගෙන කවර ටිකක් කියලා බෑ. බෑග් එකක පැල ටිකක් හිතුවා ජීවිතේ ගොඩනගා ගන්න පුළුවන්. අපි දන්නේ නෑ අපිට හෙට දවසේ මොනවා වෙයිද කියලා. ඉතින් අරමුණක් තියන්න කිසිම විදිහකින් වරදින්නේ නැති තැනක තමයි අපි ඉන්නේ. මහ පොළොව මත මේ වගේ දේවල් කරන්න ඉගෙන ගත්තොත් පුතේ ගොඩේ ගොඩ. අපි වැඩි කතා කරන්න ඕනේ නෑ පුතේ. අපිට තියෙන කවර 25,000ක් අපිට එවලා තියෙනවා. පැල 25,000ක් හදලා තවාන නිර්මාණය කරන්න කියලා වගකීම බාර දීලා තියෙන ලොකු වගකීමක් පුතේ. ඒකන් අපිට එකතු වෙලා මේ කවර ටික පුරව ගන්න ඕන අරක. අර මේ කවර මං කියලා දෙන්නම් පුරවන්නේ කොහොමද කියලා. ඒ පුරවන කවර ටික අතන උඩට අපි සුද්ධ කරලා ගෙනිහිල්ලා ක්‍රමානුකූලව පේලි ගහන්න ඕන. ඇහැට දැක්වෙන ඔක්කොම ඉස්සෙල්ලා පිරිසිදු කරලා පිළිවෙලට ගහ ගන්න ඕන. ඊට පස්සේ අපි පැල 2000ක් විතර ගෙනල්ලා තියෙනවා. අපි ඒ ටිකත් හිටවන්න ඕන. ඊට අමතරව තව පැල ටිකක් අපි හොයලා හිටවන්නත් ඕනේ. ඒ ලොකු දෙයක් බලාපොරොත්තු වෙන අපිට ඒක කරන්න පුළුවන්. ඉතින් උපරිම දරාගෙන මොනවා හරි නොතේරෙන දේවල් තියෙනවා කොහොමද කියන්න කරන්න අහන්න. තමන් මැරීගෙන වැඩ කරන්න කියන මේක උපරිමයෙන් කරලා ඉවරලා පුතේ ඉගෙන ගන්න යමක්. හැම වෙලේම මේ ආයුධෙක් වැඩ කරන පරිස්සමෙන් තුවාලයක් කරගන්න එපා, කට්ටක් අතන ගන්න එපා. ආපිට සන්තෝෂයෙන් හැම වෙලේම මූණේ හිනාව තියාගෙන හරි ෆුල් ෆ්‍රෙන්ඩ්ලි හැඟීමෙන් වැඩ කරන්න. එතකොට ඕගොල්ලෝ කවදාකවත් වරදින්නේ නෑ. මේ පළාතේ එලා ගහ කිතුවා ගිහම මේක පරම්පරා ගාණක් තියෙනවා පුතේ. මේක ලොකු පිනක්.